අපේ මව්බිම, අපේ මව්බිම 65,500ක බොල කඩු හදපු රට, මේ දූපත වෙහෙර විහාර හදපු රට, අවුරුදු 1500ක් ගිහිල්ලා සීගිරියට තාම ඩොලර් ගේන රට, ඉංජිනේරුවා හිටපු රට, මේකලා එකතු වෙලා, මේකලා එකතු වෙලා මේ රට විනාශ කෙරුවා. සිංහල කියලා බෙදුවා, දෙමළ කියලා බෙදුවා, මුස්ලිම් කියලා බෙදුවා, මැලේ කියලා බෙදුවා, බර්ගර් කියලා බෙදුවා, UNP කියලා බෙදුවා, ශ්‍රී ලංකා කියලා බෙදුවා, පොහොට්ටු කියලා බෙදුවා, මාක්ස්වාදී කියලා බෙදුවා, කොමියුනිස්ට්වාදී කියලා බෙදුවා, සමාජවාදී කියලා බෙදුවා. ලාංකීය ජනතාවක් හැටියට ලෝකයේ තියෙන දියුණුතුම රට හදන්න පුළුවන් කම තියෙද්දි මුන් උන්ට ඕන කරන ව්‍යවස්ථා හදාගෙන දැන් 21ත් හෙට අනිදා සම්මත කරගෙන උන්ගේ බලය තර කරගන්නවා. පාර්ලිමේන්තුවේ ඉන්නේ උන්ට බම්බු ගහන්න කියලා වරෙල්ලා වරෙල්ලා එකම එක පාරක් අපිව විශ්වාස කරපල්ලා. මේක අනිවාර්යෙන්ම වෙනස් කරනවා බොලව්. මේක කෑ ගැහිල්ලක් විතරක් නෙමෙයි කියලා මම මේ අරගල භූමියේ.